ආයුබෝවන් ජය වේවා. ඉතින් බොහොම ලස්සන වැඩක් ගැන කියන්නයි මේ හදන්නේ. බොහොම ලස්සන හැන්දෑවකට ආරාධනාවක් කරන්නයි මේ හදන්නේ. අමරණීය හැන්දෑව ලයිව් ඉන් කොන්සර්ට් ජූනි මාස 14 වෙනිදා හවස 7ට නෙළුම් පොකුණ රඟහලේදී තමයි මේක තියෙන්නේ. ඉතින් ආරාධනා කරනවා ඔක්කොටම එන්න කියලා ඔයාලා හැමෝටම. මේකට සහභාගී වෙන අපේ ආදරණීය ගායක ගායන ශිල්පීන් තමයි කසුන් කල්හාර, ශශිකා නිසංසලා, ඒ වගේම සුබානි අමරදේව, ගයාන් ගුණවර්ධන මේ කලාකරුවන් කලාකාරිනියන් තමයි මේකට සහභාගී වෙන්නේ, ගීතවත් වෙන්නේ. සංගීතය සපයන්නේ අපේ ප්‍රවීණ සංගීතවේදී මනෝජ් පීරිස් මහත්මයාගේ ත්‍රිතාල සංගීත කණ්ඩායම. ඉතින් ජූනි 14 වෙනිදා නෙළුම් පොකුණ රඟහලට එන්න සවස 7 වෙද්දී අමරණීය හැන්දෑව ලයිව් ඉන් කොන්සර්ට් බලන්න එකතු වෙන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. මේක ඉදිරිපත් කරන්නේ Green Global Event ආයතනයෙන් තමයි. ඉතින් ජය වේවා. හැමෝම හම්බෙමු ජූනි 14 හවස 7ට නෙළුම් පොකුණ රඟහලේදී.